ආයුබෝවන් ආදරෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවා සව් වලින් හදාගන්න පුළුවන් රසවත් රෙසිපි එකක්. ඉතින් මේ විදිහට හදපුවම සව් ගොඩාක් රසයි. මම හිතනවා ඔයාලා කැමති වෙයි කියලා. ඉතින් ඔයාලත් හදලා බලන්න. තක්කඩි ක්‍රමයට හදපු සව් රෙසිපි එකක් තමයි මේ ගෙනාවේ. ඉතින් හදලා කොහොමද රසයිද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කියන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්න අමතක කරන්න එපා. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මම කොහොමද මේ රසවත් සව් රෙසිපි එක හැදුවේ කියලා බලන්න. මුං ඇට අරගෙන තියෙනවා ග්‍රෑම් 100ක් හොඳින් සෝදලා පිරිසිදු කරගෙන. ඒ මුං ඇට ටික මම මේ විදිහට බැද ගන්නවා. මෙන්න මේ වගේ පාටට එනකොට බැදුණා ඇති. ඊළඟට මම මේ ටික බ්ලෙන්ඩ් කරගන්නයි යන්නේ. මෙන්න මේ වගේ බ්ලෙන්ඩ් කරගත්තා. ඊළඟට හාල් පිටි මේස හැඳි දෙකක් අරගත්තා. ඒ ටිකත් විනාඩි 2ක් වගේ කාලයක් ටිකක් බැද ගන්න ඕන. ගොඩාක් බෙදෙන්න අවශ්‍ය නැහැ. අඩුම ගින්දරේ මේ විදිහට චුට්ටක් බැද ගන්න. ඔන්න හරි. ඒකත් අපි කලින් බැදගත්තු බැදලා කුඩු කරගත්තු මුම් පිටියකටම එකතු කරගන්නවා. ඊළඟට මම මෙතන සීනි ග්‍රෑම් 75ක් අරන් තියෙනවා. ඒ අරගත්තු සීනි ග්‍රෑම් 75න් සීනි මේස හැඳි 3ක් මේ විදිහට භාජනයකට එකතු කරලා සීනි ටිකක් කැරමල් කරගන්නයි හදන්නේ. හැන්දක් පාවිච්චි කරගන්න නැතුව මෙන්න මේ විදිහට සීනි ටික කැරමල් වෙන්න දෙන්න. මෙන්න මේ ගානට කැරමල් වුණාට පස්සේ මම මේකට නටනු උණු වතුර අණු කෝප භාගයක් විතර එකතු කරනවා. උණු වතුර එකතු කරාට පස්සේ හොඳින් කලවම් කරගන්න. ඊළඟට මම මේකට ඉතුරු සීනි ටිකත් එකතු කරගන්නවා. ඒ වගේම තලාගත්තු කර්දමුංගු වැට කීපයකුත් එකතු කරනවා. එකතු කරලා කලවම් කරලා සීනි ටික දී වුණාට පස්සේ ලිප ඕෆ් කරගන්නවා. මේ තියෙන්නේ අපි කලින් බැදලා කුඩු කරගත්තු මුම් පිටි සහ බැදගත්තු හාල් පිටි ටික. මේ ටික ටිකක් කලවම් කරලා මේකට මම එකතු කරගන්නවා. හදාගත්තු පැණියකින් මේස හැඳි 4ක් 5ක් වගේ එකතු කරලා මේ ටික කලවම් කරගන්නවා. මදි පාඩුවට අපිට පුළුවන් මද රසනේ වතුර එකතු කරලා මේ මිශ්‍රණය අනා ගන්න. මෙන්න මේ වගේ පදමට ආපුවම හරි. ඊළඟට මම කරන්නේ අතේ වතුර ටිකක් ගාලා මෙන්න මේ විදිහට කුඩා බෝල හරි ගස්ස ගන්නවා. මෙන්න මේ විදිහට අතේ වතුර ටිකක් ගාගෙන පොඩි වෙඩ බෝල ටික හරි ගස්ස ගන්න පුළුවන්. මේ විදිහට අතේ වතුර ටිකක් ගාලා ඔක්කොම බෝල ටික හරි ගස්ස ගන්න. ඔන්න දැන් මම ඔක්කොම බෝල ටික හදාගෙන ඉවරයි. ඊළඟට මම සව් ග්‍රෑම් 100ක් අරගෙන හොඳින් සෝදලා පිරිසිදු කරලා අරගත්තා. ඒකට මම දැන් එකතු කරගන්නවා පොල් කිරිවල දිය කිරි. පළවෙනි කිරි නෙවෙයි දිය කිරි. අඬු කෝප දෙකක් එකතු කරගන්නවා. එකතු කරලා මේ විදිහට කලවම් කරලා ලිපේ තියලා උයා ගන්න ඕන. විනාඩියක් දෙකක් වගේ යනකොට සව් ටික තැම්බෙනවා. මෙන්න මේ වෙලාවේදී මම එකතු කරගන්නවා ලුණු කුඩු තේ හැඳි කාලකුත්. ඔයාලට පේනවා ඇති මේ වෙනකොට හොඳට සව් ටික තැම්බිලා තියෙන්නේ. ඔන්න දැන් මම එකතු කරනවා මේකට මිටි කිරි අඬු කෝප්පයක්. එකතු කරලා හොඳින් කලවම් කරගන්නවා. ඔයාලට මීට වැඩිය දියරට මේ සව් එක හදා ගන්න ඕන නම් වැඩිපුර මිටි කිරි ටිකක් එකතු කරගන්න පුළුවන්. ඔන්න ඊළඟට මම ඉතුරු පැණි ටිකත් මේකට එකතු කරලා කලවම් කරගන්නවා. මේ විදිහට හොඳින් කලවම් කරනකොට හොඳ ලස්සන පාටක් තියෙනවා. ඔයාලට පේනවා ඇති. ඉතින් මේ විදිහට හොඳින් කලවම් කරගන්න. ඔන්න දැන් අපේ සව් එක ලෑස්ති. දැන් ඊළඟට මම මේකට අපි කලින් හදාගත්තු මුං ඇට බෝල ටික මේ විදිහට එකතු කරගන්නවා.
මේ විදිහට ඔක්කොම මුං ඇට බෝල ටිකත් එකතු කරගත්තට පස්සේ විනාඩියක් විතර තැම්බෙන්න තියාගන්න. සව මිශ්‍රණය උකු වැඩි වගේ නම් ඔයාලට පුළුවන් තව මිටි කිරි එකතු කරලා මේක දියාරුවට හදාගන්න. ඉතින් මෙහෙම හදාගත්තාම ඇත්තටම ගොඩාක් රසයි. ඉතින් වෙනසකටත් එක්ක හදලා බලන්න. මුං ඇට කියලා කියන්නේ ඇඟ සිසිල් කරන ගුණාත්මක ආහාරයක් අපි නිතර ආහාරයට ගන්න. ඉතින් මම හිතනවා කැමති වෙයි කියලා ඔයාලා මේ රෙසිපි එකට. ඉතින් හැදුවොත් කොහොමද රසයිද කියලා අනිවාර්යයෙන්ම කමෙන්ට් එකකින් කියන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. එතකොට ඔයාලට පුළුවන් මම වීඩියෝ එකක් දාපු සැනින් මගේ අලුත් වීඩියෝ බලන්න. එහෙමනම් අලුත් රසවත් වීඩියෝ එකකින් යාළුත් හමුවෙමු. මගේ වීඩියෝ එක බලුවට ඔයාලට ගොඩාක් ස්තුතියි. සුබ දවසක්.